එසය ක්‍රමේදී මූලයේ කෙලෙස උපසර්ගය සහිත පදයක් සම්මත කරදී මෙන බෞද්ධ රාශිය උපසර්ගය සමග සම්මත කරන් දින ඒකකයක් තියෙන කාටද කාටද ස්කන්ධය ස්කන්ධය කියන එක නගේ ඒකකයක් අරන් තියෙන්නේ කිලෝග්‍රෑම් කියලා ඒකේ තියෙන අර කිලෝ කියන එක නා උපසර්ගය දාගන්න ප්‍රශ්න අංක 1 කිලෝග්‍රෑම් පිළිතුර 3 හරි අනිත් අයගේ උපසර්ග නැහැ නේ පුතේ දෙවෙනි ප්‍රශ්නය 10 12 වර්ග මීටර සමාන වෙන්නේ මේ වයින් කෝකටද කියලා පුතේ පස්සේ උත්තරය නෙමෙයි උත්තරේ මොකද දර්ශකයක් ලියලා තියෙනකොට ඒ දර්ශකයේ උපසර්ගයටත් අයිති වෙනවා එතකොට ආ පස්සේ උත්තරේ තේරුවොත් පිකෝ කියන්නේ 10 12 වෙනි බලයනේ පිකෝ යනු 10 12 වෙනි බලය ඒකතර වර්ග වුණාම 10 24ක් බවට පත් වෙනවා ඒ නිසා උත්තරේ පහ නෙවෙයි वाक्य दर्शक लीलतीनवा उपसर्ग ऐदी मुखदेल उत्तरे ओके तुंगे उत्तरे बला मैक्रोमीटर वर्गे कम बल मुख इकाई मैक्रोमीटर वर्गे दिन तेरूगा मैक्रोकिया दहर हाई नी मैक्रोकिया दहर हाय ए आठ मे वर्ग किरी मईती मैक्रो अणु दहर हाई ए आठ मे वर्ग किरी मईती मीडर के वर्ग अक्सेप्टेन इधर उत्तिम दहर दुलस्वी बल अक्ल वर्ग मीटे හරි ගස්ස ගන්න ප්‍රශ්න අංක 2 කියලා දැම්මා 1 මයික්‍රෝමීටර වර්ගය කියලා ලිව්වා 1 මයික්‍රෝමීටර වර්ගය ළමයි මයික්‍රෝ කියන එක දාගත්ත 10^6 කියලා හරි මයික්‍රෝට දානවා 10^6 කියලා හැබැයි දැන් ඒක වර්ග කරන්න ඕනේ පුතේ මයික්‍රෝට 10^6 දාලා ඒක වර්ග කරන්න ඕනේ එතකොට මොකද වෙන්නේ 10^12 වෙනි බලයේ වර්ග මීටර කියලා අයියේ दहाइरे ने दोलस सिनी बाले वार्ग मीट राय जाड़े लिया ने बोले पीली तुरे तूने किया पीली तुरे तू राइट लमाई प्रश्न आगे तूने वैसा ने ए साइन ओमेगा वराहना का सेक्स बेदी वीर ने के लोग थे ने ओमेगा क्या ने कोणिक प्रवेग लो वी क्या ने रेके प्रवेग लो लमाई ने कोणिक प्रवेग के माने उड़े मध्य नहीं तो बैठी माने वागुएं बलागान ना बलागान दीप्पा अरे नेत्तम उधे ऐतरम कोणिक प्रवेग के ने कार्य दक्कला दिए ने कोणे बेदी में काले कियला निकां निकां प्रवेग के आरागान ने बुते विस्तावने बेदी में काले कियला ने कोणिक प्रवेग के लिया ने बुते कोणिक विस्तावन बेदी में काले कियला इधर कोणिक प्रवेग रोमी का संकेत पाविच कर ला दिए नवा कोणे कोणे के ने कड़ा माने नह केला कियला दिए ना पुन पुना अरे कोणे ने मानने एक काले नंटी अकुर टी गिरी ने इक्विनी बाले के लाई ओमेगा किने किना के माने टी गिरी ने इक्विनी बाले वी किने किना के माना अभी कोहमत दानना वा प्रवेगे माने दानना मी विधि माता कहती एल टी गिरी ने एक कियल हरे दें दीला दीना समी कर रहे थे ने वाई समाना ए साइन ओमेगा एक्स बेदी में वी आडू किरी में के कियल ओहमाई दिए राइट मामा मेक प्रसार ने कर रहा वरहना से दिए ने कर अनिवार्य අඩු කිරීමෙන් සම්බන්ධලා තියෙන දෙන්නම එකම අය වෙන්නත් ඕනේ සයින් අස්සේ තියෙන කම නිසා මේගොල්ලෝ කෝණවල් වෙන්නත් ඕ. රයිට්. එහෙනම් මේකේ ඔමේගා x බෙදීම v කෙනෙක් කෙනාව ගන්නවා එයාගේ මානෙ 1 කියලා. ඇයි කෝණවලට මාන නැහැ. ඔමේගාගේ මානෙ අපි මෙතන හරි ගස්සලා ගත්තා t ඍණ 1 කියලා. x කෙනෙක් කෙනාගේ මානෙ දන්නේ නැහැ. v කෙනෙක් කෙනාගේ මානෙ l t ඍණ 1 සමාන කර 1ට पल्ले හැබැයි ඒ තීරණේ කායි උඩරුවට එනකොට t වෙලයි උත්තරේ එහෙනම් ඔයාගේ තෝරගන්න උත්තරේ
एल कोमावक टी के ने मुलिंगा हन एक्स गे देवनुवाहन के इन सा गहन दोनों बिरितुर ना पस्सनी एक पढ़ांगानी मात एक प्रश्न आंगे तूने केला दाल कोण निक प्रवेगे समानाई कोणे बेदी में काले कोणिक प्रवेगे समानाई कोणे बेदी में काले එහෙනම් කෝණික ප්‍රවේගයේ සංකේත ඕකේ දෙන ඔමේගා කියලානේ ඔමේගා කියලා කොටු වරහණක් අස්සේ ලියන්න සමානයි කෝණයේ කෙනෙකුට මානයක් කොහොමත් නැහැ නේද එහෙනම් එකේ ඉලක්කම ලියන්න බෙදාන ඕනේ කාලය නම් මොකද්ද පුතේ T අකුර හරි T අකුරෙන් බෙදුවා දැන් සෙට් වෙනවා අපිට එක යට T කියලා එක हेनालियाने कुडारंग तीरने इक्कीनी बाले किए हरे दहलियाने बोलते वी केला कुटवार हना कसे इतोर समान केरी में डाले ना एल तीरने इक्का किए राइट वी वाले माने मुका देल तीरने इक्का कौन दे दहलिये में इस रहा क्या ले तुर्ती का දීලා තියෙන සමීකරණය ලියා ගන්න. සිමල y සමානයි කැපිටල් A sin ඔමේගා වාරයක් වරහනස්සේ පුතේ x වේදීම v අඩු කිරීම k. right පුතේ. දැන් මොකද කරලා තියෙන්නේ වරහන සුළු කරලා දී ළමයි ඔමේගා x බෙදීම v ඍණ ඔමේගා k ඒ කියන්නේ පද දෙකම ඔමේගා ගෙන් ගුණ කරලායිදී හරි දැන් ලියන්න මෙහෙම තර්කය sin තුල ඇති පද දෙක කෝණවල් ලිය sin තුල ඇති පද දෙක කෝණවල් ලිය साइन तुले ऐति पद देख कोण वाली राइट दलिया नहीं मनी साव ओमेगा एक्स वेरी में भी किने किने आगे माने आरां समान कराने एक कर ओमेगा एक्स वेरी वी किने किने आगे माने आरां समान करूं एक कर के हरे पुते ओमेगा किने किने आगे आने टीरने करने पुते ओमेगा यानु तीरने एक एक्स किने किना के माने दाने नहें वी कहने रेखीय प्रवेग निकाम प्रवेग ऐहनंग एक एल तीरने एक एक समान करा एक तीरने कर तीरने का क्या पुआ एक ऐबर वास्तव में देवने में इल्ला कुल गिला उड़ रूले दिव මෙතනින් මෙතනට අරන් දීප x ගේ මානය සමානයි l කියන තැනින් දීප right පැහැදිලිනේ දැන් රූලක් ඇරලා දෙවෙනි පදය ගන්න ඔමේගා k කියලා කොටු වරහණක් අස්සේ ලියන්න පුතේ සමාන කරන එකට ඔමේගා k කියලා කොටු වරහණක් අස්සේ ලියලා සමාන කරන එකට ළමයිනේ ओमेगा के माने दान्नवा तीरने इक्कीय हरे सिमल के किने किरा के माने दान्ने नहें समान कराए इक्कीय ला देंग मुकद कराने में बालान दुए में तीरने के गेनो यात्र रूलट इक्कीय यात्र में टी गेनावा तीरने के गेनावा यात्र रूलट अतरिंग पल्ले हार गेना पहले दे ईरवासे का आपावगता उड़ रूलट राइट याद नहीं लिया ना अंधी बड़ा पीली तुरह पहाकी होता है हाथरे इन्हीं प्रश्ने समय करें अडंगु मान राहित नियते अगे सेन मान इश्रेशन बाविता कल नुहक ओने
සමානුපාත නියතයේ අගේ මාන විශ්ලේෂණය හොයන්න බෑ කේ සමානයි මෙච්චරයි කියලා ගණන් වල හැමදෙස්සෙම මම දීලා තියෙනවා එහෙමනේ රයිට් එහෙනම් ප්‍රශ්න අංක 4 කියලා දැම්මා ඒ කියලා ලියලා හරියක් දැම් ප්‍රශ්න අංක 4 ඒ හරියක් දා B සමීකරණ අඩංගු භෞතික රාශි ගණන 4ට නොවැඩි විට ඕනම ආකාර සමීකරණයක් පුරවකතනය කරන්න බලවලු භෞතික රාශි ගණන 4ට වැඩි නැත්නම් ඕන සමීකරණයක් මානව විශ්ලේෂණය ව්‍යුත්පන්න කරන්න බලවලු මොකද කියන්නේ වැරදි නෝට් එකේ දෙනවා එකතු කිරීම පද තියෙන සමීකරණ ගොඩ ගන්න බැහැ සයින් ලඝු භෞතික රාශි දර්ශකයක තියෙන ඒවා ඒ මොනවත් ගොඩ නගන්න බැහැ ලියා ගන්න B වැරදි එකතු කිරීම කමා අඩු කිරීම වලින් එකතු කිරීම කමා අඩු කිරීම වලින් සම්බන්ධ වූ පද ඇති සමීකරණ සම්බන්ධ වූ පද ඇති සමීකරණ ත්‍රිකෝණමිතික ශ්‍රිත අඩංගු සමීකරණ लघु अडांगु समीकरण आदि गुणने गेनो है लघु अडांगु समीकरण आदि गुणने गेनो है लघु अडांगु समीकरण आदि गुणने गे नो है क लमाई शिवगांती ඒකක පද දෙකක් අතර පරිවර්තන සාධක සේන භාවිතා කළ හැක පුතේ අභිකරා නේද SI වලින් CGS ට මාරු කරන උදාහරණ දෙකක් එම කරා මාණෙන් පටන් අරන් ඒක කරේ නේ මූලික ඒකක ලියලා ඊට පස්සේ ඒක CGS ට මාරු කර වැඩේ කරා හරි මාතෘකාව දාලා මේක කරලා තියෙන්නේ C කියලා දාලා හරියට දාලියා හරි හරියට දාන්න ඒ ඇති SI වලින් CGS ට මාරු කරා අපි පුතේ එහා C පුලිතුර යටින් ලියා ගන්න පුතේ 4 කියලා පිලිතුරා හතරවෙනි පුතේ පස්වෙනේකට යමු ශිෂ්‍යගේ පොතකින් උපුටාගත් සමීකරණ වගේය දීලා තියෙනවා E අකුරෙනුයි T අකුරේ නිරූපණය කරන ශක්තියින්ලු V අකුරෙන් C අකුරෙන් ප්‍රවේගවල් M sin 0 ගේ ස්කන්ධව මානවශ්‍ය නිවැරදි මොනවද කියලා අහලා තියෙනවා රයිට් ඔන්න බලන්න ඉන්න පුතේ පළවෙනි සමීකරණය ගමුකු M0 සමානයි M වතාවක් වර්ගමූලයේ ඇස්සේ එක අඩු කිරීම v වර්ග බෙදීම c වර්ගය කියලා සමීකරණයක් තියෙනවා. ඔන්න ඔහොම එකක් තියෙනවා. හොඳට බලආගා. v කියන්නේ ප්‍රවේගයක් c කියන්නේ ප්‍රවේගයක්. හරි? දැන් මේකේ ලවෙයි හරේයි තියෙන එකම මානෙ. මෙයාගේ ප්‍රවේගයේ මානෙ වර්ග කරා මෙයාගේ ප්‍රවේගයේ මානෙ වර්ග කරා. එතන මේ ලවෙයි මානෙට හරේ මානෙ කැපිලා ගිහිල්ලා v වර්ග බෙදීම c වර්ගය කියන එකට මානයක් නැති වෙලා යනවා. තේරුණාද? මෙයාට මානයක් නැහැ මෙයාටත් මානයක් නැහැ ඒකේ ඉලක්කම කොහොමවත් මානයක් නැහැ නේ හරි එහෙනම් මේ දෙන්න අඩු කරලා තියෙන එකේ ගැටලුවක් නැහැ දැන් මෙයාට මානයක් නැතිකොට බැරි වෙලා හරි මේ පදෙට මානයක් තිබුණා නම් ඒ සමීකරණය වැරදි එහෙම වෙන්න බෑ අඩු කිරීමෙන් සම්බන්ධිත පද තියෙන සමීකරණවල ඒ පදවල මාන සමාන වෙන්න ඕන දැන් මේක ගැලපෙනවා මෙයාට මානයක් නැහැ මෙයාට මානයකුත් නැහැ එතකොට මේ වර්ගමූලයේ ඇස්සේ තියෙන සමස්ත කොටස තියෙන්නේ අන්නේ වර්ගමූලයේ ඇස්සේ තියෙන කැලලට එහෙම් පිටිම මානයක් නැහැ. එතන මේ කියන කැලලට එහෙම පිටිම මානයක් නැති වුණා මොකද වෙන්නේ? වම් පැත්තේ දකුණු පැත්තේ දෙපැත්තේ මිතුරු වෙන්නේ ස්කන්ධවල දෙකක්. සාධාරණයිනේ දෙපැත්තේ දැන් ආයේ මානවල දෙක සමානයි. එහෙනම් මේ සමීකරණ මාන වශයෙන් නිවැරදි ලියන්න පහ කියලා දාලා A කියලා දාලා ලියන්න මෙහෙම. V සහ C දෙකම ප්‍රවේගවල නිසා විහාසී දෙකම ප්‍රවේගවල නිසා v වර්ග බෙදීම c වර්ගයට මානයක් නැත v වර්ගයේ බෙදීම c වර්ගයට මානයක් නැත v වර්ගයේ බෙදීම c වර්ගයට මානයක් නැත right ඊළඟට වර්ගමූලය තුල ප්‍රකාශණයට මාන නැති නිසා වර්ගමූලයේ තුල
කුටසරමාණයක් නැති නිසා දෙපැත්තේ මැත්තේ ස්කන්ධවල් දෙකක් කිය. දෙපැත්තේ මැත්තේ ස්කන්ධවල් දෙකක් කිය. දෙපැත්තේ මැත්තේ ස්කන්ධවල් දෙකක් කිය. රයිට්. පුතේ ඔයා විභාගද ලියන්න ඕනේ නෑනේ. ඔය හිතන විදිය මං කියලා දෙන්නේ. තේරුණා? හරි. දෙපැත්තේ මැත්තේ ස්කන්ධවල් දෙකක් කිය. රයිට්. දැන් ඒක හරි ඈ. B E සමානයි T එකතු කිරීම M not C වර්ගය කියලා තියෙන. කොල්ලෝ. සුද්ධ සිංහලෙන් කියන E කියන්නේ ශක්තියක්ලු T කියන්නේ ශක්තියක්ලු. මේ දෙන්නම ශක්ති දෙකක්ලු. එහෙනම් මේ දෙන්නාගේ මාන කොහොමත් ගැලපෙනවා. අපි දැන් චෙක් කරනවා මෙන්න මේ තුන්වෙනි පදය නේ. හරි. M not C වර්ගය කියන පදේ තමයි චෙක් කරන්නේ. දුවේ පුතේ. M not කියන්නේ ස්කන්ධයක් කියලා තියෙනවා. C කියන්නේ ප්‍රවේගයක්ලු L තීරණ එක එයාගේ වර්ගය හැබැයි. ප්‍රවේගය L තීරණ එක කියලා ලියලා වර්ග කිරීම ලියන. ඒතර එනවා M අකුරක් එනවා L අකුරක වර්ගයක් එනවා T ගරින දෙකක් එනවා. ML වර්ගයේ තීරණ දෙක කියලා එකක් එනවා. ඔව්. ඔය තියෙන ශක්තිමානේ තමයි. අපි දැන් ශක්තිමාන අපි කඩපාඩම් කරන්න එපා කියලා කිව්වා. එක්ක මාන වගුවෙන් බලන්න පුළුවන්. විභාගලාදී මාන වගුව නැහැ නේද? එහෙනම් ශක්තිමාන කොහොමද හරි ගස ගන්න? ගිය සතියේ ෆ්ලෑෂ්බැක් එකෙත් ශක්තිමාන අර වගුව පුරවන්න තිබුණා. ශක්තිමානය කියන්නේ කාර්යමානෙමයි. කාර්ය කියන්නේ මොකද්ද? බලවරක් ස්ථාපනය. ඒක ඔලෙල් කාලෙද මතකයි. කාර්ය anu බලවරක් ස්ථාපනය කියලා. බලය කියන්නේ ස්කන්ධේ ගුණ කිරීම තොරණ. ඔය මගේ පැත්ත බලා ගන්න වෙනවා ඈ. තොරණේ මාන මතක නැත්නම් ඒක හදලා ගන්න එනවා ප්‍රවේගයේ බෙදීම කාලය කියලා. ප්‍රවේගය මතක නැත්නම් ආයෙක හදලා ගන්න එනවා ස්ථාපන වේදීම කාලය කියලා. එట్లా හදාන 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 ආවොත් ශක්තිමය මානියත් ml වර්ග තීරණ දෙක කියලා තීරණ අපිට. හ්ම්. පැහැදිලිද? ප්‍රවේගයේ කොහොමත් L තීරණය කරන්නේ පුතේ. ප්‍රවේගයේ ආයෙක කාලය බෙදුවම තොරණ එනවනේ. තොරණේ බල ස්කන්ධයෙන් ගුණ කරාම බලය එනවනේ. බලය කියන එක විස්ථාපණයෙන් ගුණ කරාම තමයි පුතේ කාර්යය එන්නේ. කාර්ය මානයයි ශක්තිමය මානෙ එකම කියලා නෝට් එකෙත් තියෙනවා. රයිට්. එහෙනම් මේකෙත් පද තුනේ මානවල් ශක්තියේ මානවල්මයි ගැලපෙනවා. මාන වශයෙන් නිවැරදි. B කියලා දාලා පුතේ තුන්වෙනි පදේ විතරයි චෙක් කරන්න තියෙන්නේ. M not C වර්ගය කියලා කියන්න පුතේ කොටුවරහණක් අස්සේ M not C වර්ගය කියලා කියන කොටුවරහණ. සමාන කිරින් දාලා කියන පුතේ ඉස්සරහෙන් ස්කන්ධේ නම් කැබලෙම් අකුර ප්‍රවේගය නම් දුවේ එල් තීරණ එක කියලා ලියලා වරහන් කළ වර්ග කරන්න. එල් තීරණ එක කියලා ලියද්දුව වරහන් කළ වර්ග කර. දැන් මොකද වෙන්නේ? M L වර්ගය T ඍණ දෙක කියලා. හරිද? ඒකම ලිවනම් හරි මේ සමාන කිරීම දාලා ඉස්සරහෙන් කොටු වරහණක් අස්සේ ශක්තිය කියලා. මේ ඇවිල්ලා දෙන්නේ ශක්තියක මානය. පුතේ එතකොට ඉතුරු පද දෙක පැහැදිලිවම ශක්තියින් දෙකක් තුන්වෙනි පදේ මානය ශක්තියමයි පුතේ ඔය සමීකරණය මාන වශයෙන් නිවැරදි. ඒ හරි B හරි C කොල්ලනේ ස්කන්ධයකින් ස්කන්ධයක් අඩු කරලා තියෙනවා කරන්න පුළුවන් මේක M ගෙන් M නෝට් එක ස්කන්ධයකින් ස්කන්ධයක් අඩු කරන එක සාධාරණයි කරන්න පුළුවන් හරිද පුතේ ස්කන්ධයකින් ස්කන්ධයක් අඩු කරාම යලි හැදෙන්නේ ස්කන්ධයක් ඊරසයක වැඩි කරන්න තියෙනවා ಗುಣ කරන්න තියෙනවා C අකුරක වර්ගයකින් පුතේ දුවේ ස්කන්ධයකුයි C අකුරක වර්ගයකුයි ಗುಣ කරාම ඉන්නේ ශක්තියක් බව මෙතනදී අපි දුටුවා එතකොට ඔය සමීකරේ වම් පැත්තේ දිනේ T T කෙනෙක් කෙනත් ශක්තියක් දකුණු පැත්තේ දිනේත් ශක්තියක් ඒකත් දෙපැත්තේ මාන ගැලපෙනවා C කියලා දාලා යන පුතේ ස්කන්ධ දෙක වෙනසින් ලැබෙන්නේ ස්කන්ධයක්මය ස්කන්ධ දෙකක වෙනසින් ලැබෙන්නේ ස්කන්ධයක්මය ස්කන්ධයක් C වර්ගයකින් ගුණ කළ විට ශක්තියක් ලැබේ ස්කන්ධයක් C වර්ගයකින් ගුණ කළ විට ශක්තියක් ලැබේ ස්කන්ධයක් C වර්ගයකින් ගුණ කළ විට ශක්තියක් ලැබේ ඒක B සමීකරණය ඇනලයිස් කරන වෙලාවේ අපි දැක්කා ස්කන්ධයකුයි වේග වර්ගයකින් ගුණ කරාම ඉන්නේ ශක්තියක් බව
අනේ පුතේ ඒකේ ඔය කිනිදර සමීකරණ තුනම මාන වශයෙන් නිවැරදි පුතේ ABC තුනම නිවැරදි පහ කියලා යටින් දාගන්න පිළිතුර පහ හොඳයි K1 ලඝු K2 V එකතු කිරීම එක සමාන කරමු K3 අයික් බෙදීම V ටික කල්පනාවෙන් කරන්න ඕන ගන්න මේ අහන්න බලන්න මේකේ සුද්ධ සිංහලෙන් කියලා දෙනවා K1 කෙනෙක් කෙනාට මානයක් නැහැ K2 මානය සහ K3 මානය ගැනයි විමසන්නේ මේ දෙන්න ගැන තමයි විමසලා තියෙන්නේ දැන් පළවෙනි තර්කය මෙන්න මෙතන තියෙනවනේ එකතු කරපු පද දෙකක් එකතු කරලා තියෙන පදවල් මාන වශයෙන් අනිවාර්යෙන් නිවැරදි වෙන්න ඕන මෙයාගේ මානෙ එක නම් මේ කෙනෙක් කෙනාගේ මානයත් එක මෙයාට මානයක් නැහැ මෙයාටත් මානයක් නැහැ එහෙනම් අපි ගන්නවා දුව K2 V කියන කෙනාට මානයක් නැහැ කියලා මානයක් නැහැ කියන්නේ මානෙ එහෙනම් එක හරිද එතකොට K2 මානෙ උක්ත කරොත් ඉන්නේ එක යට මේ බලන V පල්ලේ හැඩ ගන්න පුළුවන් නැත්නම් ඒ කියන්නේ V ගිරිනේ කෙනි බලය කියන මානෙනේ පුතේ ඒ කියන්නේ දුව K2 කෙනෙක් කෙනාගේ මානෙ විය යුත්තේ වෝල්ටියතාවයේ මානෙ පරස්පරය තේරෙනවනේ මෙයාට මානයක් නැත්නම් මේකට මානයක් නැහැ K2V ගේ මානෙ එක කියලා ලිව්වා දුව දැන් V අකුර ගත්ත පල්ලේ හරුලට ඒ කුඩ රූට ගත්තා. ඒ කියන්නේ K2 කෙනෙක් කෙනාගේ මානෙ වෝල්ටියතාවයේ මානෙ පරස්පරය. පළවෙනි වගන්දේ කියලා තියෙන්නේ K2 වෝල්ටියතාවයේ මානෙලු තියෙන්නේ. වැරදි. K2ට ධාරාවේ මානෙලු තියෙන්නේ. ඒකත් වැරදි. වෝල්ටියතාවයේ එක යට නෙමෙයි ධාරාව කියන්නේ. ඒ නිසා 1 2 වගන්දි දෙකම වැරදි. 3 4 5 වගන් තුනේ එකක් තමයි වැරදි වෙන්න ඕනේ. ප්‍රශ්න විමසන්නේ K3 ගැන ඉතුරු වගන්ති වල. ඔන්න බලන්න. ලඝු ප්‍රකාශන වලට කොහොමත් මානවල් නැහැ. K1 කෙනෙක් කෙනාටත් මානයක් නැහැ. එතන මේ සමීකරේ වම් පැත්තරේ හිම් පිටීම මානයක් නැහැ. තේරෙනවද? වම් පැතර මානයක් නැත්නම් දකුණු පැතර මානයක් තියෙන්නත් බෑ. K3 අයි බෙදීම V කෙනෙක් කෙනාගේ මානෙ එක විය යුතුය. එහෙනම් K3 කෙනෙක් කෙනා උක්ත කරොත් දුවේ පුතේ V අනුව උඩරූලට මේ බලන්න මෙතනට යනවා අයි එනවා පල්ලේ හරූලට. අපේ ළමයි වී වෙදිම අයි කියලා එකක් එනවා. ගිය සතියේ ෆ්ලෑෂ්බැක් පේපරේදීත් මතක් කරුණා. එලත් ඕ ලෙවල් කරපු ආලට නිකනුත් මතක ඇති. ඕම් ගෙනියමේ. වී සමානයි අයි ආර් කියලා ලියන්නේ. වී වෙදිම අයි කියන්නේ නම් පුතේ ආර් කියන කෙනා. එහෙම නේද? වී වෙදිම අයි කියන්නේ ආර්. එතකොට විභවාන්තරයේ වෙදිම ධාරාව කියන්නේ ආර්. එනවා ඔය කියන විදිහට පුතේ ප්‍රතිරෝධය නේ. K3 කියන කෙනාගේ මානය සමාන වෙන්න උනි. ප්‍රතිරෝධයේ මානෙ කියන එක. ඒක න අපි තෝරගන්න වෙන්නේ තුන්වෙනි උත්තරය. රයිට්. ලියාගන්න. සමීකරණ ලියලා ඉන්නවා එක සැරයක්. සමීකරේ තියෙන එක පිටපත් කරන් ඉන්නකෝ එක සැරයක්. K1 ලඝු වරහන අසෙදුවේ K2 V ධන 1 සමානයි k3 අයි බෙදීම v. දැන් යටින් ලියන්න පුතේ k2 v කෙනෙක් කෙනාගේ මානය අරන් සමාන කරන එකට k2 v ගේ මානය අරන් සමාන කර එකට එහෙනම් ඔයා එකෙන් K2ගේ මානෙ උක්ත කරද්දී එක යට Vගේ මානෙ කියලා ඉන්නේ ඒ කියන්නේ V ගිරින එක්වෙනි බලය right එහෙනම් වෝල්ටියතාවයේ මානෙ පරස්පරයයි කියලායි උත්තරේ දෙන්නේ ඒක වින්ද ඒ උත්තරය උතන නැහැ නෑනේ දැන් යන රුලක් කරලා ආයසරයක් ලියන්න මෙහි වම් පසර මානයක් නැති නිසා මෙහි වම් පසර මානයක් නැති නිසා මෙහි වම් පසර මානයක් නැති නිසා
हरे दकुनो बैते दीना कोड़सा गाने हैं मिरीम केतु ना आई बेदीन वी के ने कहल केतु ना आई बेदीन वी के ने कहल ये ला कुटवारहाना कासे समाने इक कहलिया केतु ना आई बेदीन वी के ने कहल ये ला कुटवारहाना कबूते समाने क्रीम दाले इक कहलिया लामाई देंगो या केतु नु उक्तगरांडे याना कोटे वी अकुरु उड़ाहड़ गुना करला आई अकुरे बेदनो एरवाद वी अकुरे मेहाड़ गुना करगे ना आई अकुरे पाले हाड़ गे ना वी बेदी माई किया ने भाई प्रतिरोधे ओम नियमे टानुव एक ओले समत उबड़ा माता कहती के लम विश्वास कला हरे वी बेदी माई बिनोड़ दानुव आर किया उपकरणी වර්ණීය මුලධර්ම පාවිච්චි කර උපකරණ කුඩා මිනුම ගන්න එකක් කියලා දුන්නා ප්‍රධාන පරිමාණය කොටසක දිග බෙදන්න කිව්වා වර්ණීය පරිමාණය කොටස් ගණනේ හරිද ඒක ලියලම් පටන් ගමු අමතකත් ඇදෙන්නේ මේ වෙද්දි ලියා හත කියලා දාලා ලියන පුතේ කුඩා මිනුම සමානයි ප්‍රධාන පරිමාණ කොටසක දිග प्रधान परिमाण कोटसक दिग बेदानबुते वर्णीय परिमाणे कोटस गणन वर्णीय परिमाणे कोटस गणन वर्णीय परिमाणे कोटस गणन पुते मेकेना प्रधान परिमाणे कोटसक दिग कैपिटल एलु इस्रायेलियन सामान्य गिरी में दाला पुते प्रधान परिमाण को कैपिटल ए के पुते समान कैपिटल ए बेदी मुखाद पुते वर्णीय परिमाण कोटस गणन मेघ कोटस गण एक्स गण इक के लिए हर हेमने लिया ए बेदी में एक्स दान एक लिया ए बेदी में एक्स दान एक यड़े लिया गाने ना पुते उत्तरे देख के पिली तुर देख यड़े पिलियोड़े कर पिली तुर देख හොඳයි අටවෙනි MCQ එක ප්‍රධාන පරිමාණ මිලිමීටර 1 කොටස් 19ක් වර්ණීය කොටස් 20 කර බෙදලා තියෙනවාලු ළමයිනේ ප්‍රධාන පරිමාණයේ මිලිමීටර 1 කොටස් 19ක් 20 කර බෙදුවා වර්ණීය කොටස් 20කට අපි බලන්නම කරන්න ඕනේ කොල්ලෝ ඔය දැන් කියලා දුන සූත්‍රේ කුඩා මිනුම හරි ගස්සන් ඉන්න එක කුඩා මිනුම ගත්තොත් පුතේ ප්‍රධාන පරිමාණ කොටසක දිග මිලිමීටර 1 කියන එක වර්ණීය පරිමාණ කොටස් ගන්න 20ෙන් බෙදන පුතා මේක සුරු කරාම 0.5 මිලිමීටර කියලායි එන්නේ කුඩා මිනුමට එන උත්තරේ දැන් මේකෙන් ලී කුට්ටි 3ක ඝනකම මැන්නලු ඝනකම මැන්නම් පුතේ එන්නේ 121.85 කියලායි කියන්නේ 121.85 හරි මිලිමීටර කියලා දීලා තියෙනවා. අපි ගන්න ඕනේ දැන් එකලී කුට්ටියක ඝනකම. එකලී කුට්ටිය ඝනකම ගන්න මේ කාපව බෙදන්න ඕනේ 3. මම කතා කරද්දි බලන් ඉන්න වෙනවා. 12 3ෙන් බෙදුනම 4ක් එනවා පුතේ. 1ට 3 එවන්න නැහැ බිඳුවයි. හරි? 18 3 එව 6යි. 5ට 3 එව 1යි. තවිතුරු 2යි. 20ට 3 එව 6යි. දවක දිගින් දිගටම යනවා. හයයි හයයි කියලා දිගට මොක යනවා පුතේ මිලිමීටර වල බෙදුව ගමන් එන උත්තරේ 40.616 දැන් මේක තියන්නේ 40.61 කියලාත් නෙවෙයි 40.62 කියලාත් නෙවෙයි මොකද මේකේ කුඩා මිනුම 0.5 නේ හරිද එතකොට ගන්න පුළුවන් මිනුම 5ේ ගුණාකාර වලින් තමයි වෙනස් වෙන්න ඕනේ දැන් මේක 0.01 වුණා නම් මේක අපිට වටේලා 6.2 කියලා තියන්න දෙන්න නමුත් මේක යන්නේ පහේ ගුණාකාරවල ඉන්නේ. එතකොට පහේ ගුණාකාරවල යද්දි එක්ක මේ අන්තිම ඉලක්ක පහක් හරි බිඳුවක් හරි වෙන්න ඕනේ. ඇයි පහේව දෙකකින් බිඳුවක් හැදෙනවනේ පුතේ. 10ක් හැදිලා. රයිට්. ඒ නිසා පුතේ මේක එක්ක තියන්න වෙන්නේ 40.6යි බිඳුව කියලා.
එහෙම නැත්නම් 6යි 5 කියලා. පහේ ගුණාකාරකින් තියන්න ඕන. තේරුණාද? ඉතින් මේක වැටෙවුවම වඩා සමීප 40.6යි බිඳුවට. පහට නෙවෙයි එකනේ තියෙන්නේ පුතේ ඔක. 40.6යි බිඳුව තමයි බාර ගන්න උත්තරේ. ඒ කියන්නේ පස්සෙනි උත්තරය. ලියා ගන්න පුතේ. කුඩා මිනුම සමානයි 1 මිලිමීටර් බෙදීම 20. 1 මිලිමීටර් බෙදීම 20. පුතා 1 මිලිමීටර් බෙදුවා 20න් උත්තරේ එන්නේ 0.05 මිලිමීටර් කියලා. 0.05 මිලිමීටර්. රයිට්. දැන් ලියන්න මෙහෙම. ලී කුට්ටියක ඝනකම. ලී කුට්ටියක ඝනකම. ලී කුට්ටියක ඝනකම 121.85 මිලිමීටර් බෙදීම 3 121.85 මිලිමීටර් බෙදීම 3 සමාන කියලා යන පොතේ ඉස්සරහෙන් 40.6 1 6 6 දිගටම 6 ලක්මයි ඉන්නේ පොතේ මිලිමීටර් කියලා රයිට් දැන් යන මෙහෙම පොතේ එහෙත් කුඩා මිනුම දශම බිඳුවයි දශම බිඳුවයි 5 මිලිමීටර නිසා දශම බිඳුවයි 5 මිලිමීටර නිසා මේ ප්‍රකාශ කළ යුත්තේ මේ ප්‍රකාශ කළ යුත්තේ බිඳුවයි 5 මිලිමීටර වල බිඳුවයි 5 මිලිමීටර වල पूर्ण गुणाकारयक लेसाय पूर्ण गुणाकारयक लेसाय एविड मेय वटय युत्ते मेय वटय युत्ते 40.6 बिंदुवाय मिलीमीटर टे 40.6 බිඳුවයි මිලිමීටරට හොඳයි යඩේ ලියනවා පුතේ පිළිතුර 5 කියන හොඳයි ළමයි නමේනි ප්‍රශ්නය මෙහෙමයි පැහැදිලිව උඩ තියෙන එක මිලිමීටර मेन स्केल याट दिन वर्णीय स्केल मिन्ना हागेन इन्न वर्णीय स्केल दाला दिन इलाकां बिंदु एक देख तुन हतर एवा गेन वेडिये हितांडेपा एक केला देम्मड दू पुता इतन्त वर्णीय कोडस पहक तीन अरे इतर ओके वर्णीय के दहा इलाकम गाव अंतिम दिन दहा संख्या एवेन कोड ओके वर्णीय कोडस सोक्कम පනහක් තියෙන. පැහැදිලිද? ඇයි පුතේ පහේ පහේ කෑලි තමයි 10ක් තියෙන. සේරම වර්ණීය කොටස් 50ක් තියෙන. ප්‍රධාන පරිමාණය ගිහිල්ලා තියෙන පුතේ මිලිමීටර 1 1 සලකුණු වලින්. එහෙනම් පුතේ ප්‍රධාන පරිමාණ කොටස දිග මිලිමීටර 1 කියන එක වර්ණීය පරිමාණ කොටස් ගන්න 50ෙන් බෙදනවා. පුතා 1 50ෙන් බෙදලා ගත්තම උත්තරේ 0.2 මිලිමීටර කියලා අපිට උත්තරේ. 1 බෙදීම 50 කියන්නේ දරුවනේ 2 යට 100 වගේ. 10.2 දෙකට උත්තරේ නේද දැන් පාඨාංගයක් කියවන්නේ කොහොමද අපි බලන්න ඕනේ පුතේ අන්තිමන තියෙන වර්ණීය බිඳුව දිහා ඒ කියන්නේ වර්ණීය බිඳුව අන්තිමට පහු කරේ කීයද කියන එක බලන්න වර්ණීය බිඳුව විසින් පුතා ධාරය නෙමේ බලන්නේ තහඩුවේ ධාරය නෙවේ වර්ණීය බිඳුව දිහා වර්ණීය බිඳුව විසින් අවසාන වට පහු කරලා තියෙනවා මිලිමීටර 14 කියන සලකුණ හොඳට බලන්න बिंदु के नाते अवसान वर्ष पहुकर मिलीमीटर दाहतर के सलक एन सा पाठांक लियन प्रधान परमाण पाठांक मिलीमीटर दाहतर अनिवार्य इनवा मई मेक इनवा मई पुते इरशेखर इकतुकरा नोनी कुड़ाम मीन मधुवे पुते समपाति इरे गुण कर लाला समाधि इरे मुखा पुते ओके समपाद वर्णीय स्केल के हय कीला मार कर दिन सलक दुवे पुते
इतना हाय के ला मार कर ला तिब्बत ये रेखा तिस्से नहीं रेखा ये पहे पहे वह हाय अपने उधर दिए नहीं पुते नहीं पहेदले ये सांबाद रेखा के निकला तिस्से नहीं रेखा इतना दारुवनी देवराक तिहेंगे ना हैटक के ला और दशमस्थान देखा तियान ने भाई देवराक तिये हैटाई दशमस्थान देखा तियो हायाई बिंदुआई इन अंतिम उत्तरे दाहतरा जैसो हायाई बिंदुआई मिलीमीटर के ने एक ही अन्य तुंगे ने बिलित तोर पढ़ांगामु कुड़ा मिनुम समानाई एकाई मिलीमीटर बेदनवा बना है राइट कुड़ा मिनुम समानाई एकाई मिलीमीटर के ने के बेदनवा दुए पना हकी समान के ने दाला लिया न दुआ बिंदुआई दशम बिंदुआई देखा मिलीमीटर के बिंदु दशम बिंदुआई देखा मिलीमीटर के लिया राइट दाय का हरी दाला लिया न दुए मुलु पाठांग के समानाई मुलु पाठांग के समानाई प्रधान परिमाण पाठांकय प्रधान परिमाण पाठांकय एकतु किरीम कुडा मिनुम गुणकिरीम समपाद रेखा कुडा मिनुम गुणकिरीम समपाद रेखा कुडा मिनुम गुणकिरीम समपाद रेखा नहीं सामान क्रीम के लिंग सामान क्रीम लिया मिलीमीटर दाहात्र डे का दुकरम दुए मिलीमीटर दाहात्र डे का दुकरम लामाई बिंदुश बिंदुआई एकाई मिलीमीटर गुना कर लाती है बिंदुश बिंदुआई एकाई मिलीमीटर गुना करा गान नहीं है लामाई ने तीसरा रख देगे हैटक के नवा हैटक का और दशम स्थान देगा दाहतरा दशम हायाई बिंदु अ मिलीमीटर हर द पिली वाले वैरी करें मु याद नहीं आने बोलते पिली तुरे तूना किया ला हरे पिली तुरे तू पहले हर द दें अंतिम राशने दहाय माय बात हरे मु මේක කියන විදිහට කඩදාසියේ දිග සෙන්ටිමීටර් 30 ඉලු ධන හොරියෙන් 0.1 සෙන්ටිමීටර් ලු ඝනකම 0.15 මිලිමීටර් ලු 0.1 ධන හොරින් මිලිමීටර් වලින් අහන්නේ දිගේ භාගික දෝෂයයි ඝනකමේ භාගික දෝෂය සමාන වෙන්න නම් කඩදාසි මිටියේ තියෙන කඩදාසි ගාන කීයද ඒ කියන්නේ එක කඩදාසියක ඝනකම අනේදී භාගික දෝෂය වැඩි ඒ චූටි ගණකම කියන එක තමයි චූටි නිසා. නිසා කඩදාසි මිටියක් එකට තියලා ගණකම අනින්නයි යන්නේ. එතකොට දිගේ භාගික දෝෂයට සමාන වෙන්න ඕනෙලු පුතේ ගණකමේ භාගික දෝෂය. ඔන්න බලන්න දුව. අපි කියමු ඒකේ කඩදාසි තියන්න ඕනේ x ගණක් කියලා හිතමු. එක මිටකට x ගණක් තියලා තමයි ගණකම අනින්න යන්නේ කියලා අපි හිතමු. එතකොට ළමයිනේ දිග කියන එක නා ගත්තම දිගේ භාගික දෝෂය එන්නේ 0.1 සෙන්ටිමීටර කියන එක බෙදනවා දුවේ 30 සෙන්ටිමීටර වලින්. दिगे बागी का दोष है, अरे द, ओके समान है इन्होंने लो, गाना कामे बागी का दोष है, पुते, गाना काम अने उपकरण कुड़ा मिनु में दशम बिंदु आई एक मिलीमीटर के लाई किया ने, दो एक बेदान नोने मुकेंद पुते, एक कार्डदास एक गाना काम दशम इकाई पाही मिलीमीटर, अरे, ये वाके एक कार्डदास एक दिला ने මේ භාගික දෝෂය ගන්නෙ දුව භාගික දෝෂය ගන්නෙ කුඩා මිනුම බෙදනවා පිළිගත් මිනුමෙ කුඩා මිනුම 0.1 මිලිමීටර බෙදනවා එක කඩදාසි ඝනක 0.15 මිලිමීටර ගුණ කිරීම කඩදාසි මිටියේ දෙන කඩදාසි ගා තේරුණාද දැන් මේ දින දිග මැනීමේ භාගික දෝෂය මේ තියෙන මොකද්ද පුතේ ඝනක මැනීමේදී භාගික දෝෂය ප්‍රශ්නේ කියලා දෙන ඒ දෙක සමාන විය යුතුයි කියලා දැන් මේක මිලිමීටර මිලිමීටරුත් සුළු වෙනවා पुते मे उडरूल दहाय गुण कराम इकाई याटरूल दहाय गुण कराम तू सी आई मे उडरूल सी एंग गुण कराम इकाई याटरूल सी एंग गुण कराम पहालवाई एक्स के
දැන් ලවයන් දෙක සමානයි කොහොමත් හරයන් දෙක සමාන කරාම 300 මේ 15 බෙදලා ගන්න 300 මේ 15 බෙදලා ගත්ත කියන්නේ 20ක් කියලා එනවා කඩස්මිටියේ කඩදාසි 20ක් තියෙන්න ඕන රයිට් 10 කියලා දාලා ලියා ගන්න මුලින්ම භාගික දෝෂය සමානයි භාගික දෝෂය සමානයි කුඩා මිනුම බෙදීම පිළිගත් මිනුම කුඩා මිනුම බෙදීම පිළිගත් මිනුම කුඩා මිනුම බෙදීම පිළිගත් මිනුම නලියා ගන්න කඩදාසි සිම්බල් x ගණනක් අවශ්‍යයි සිතමු කඩදාසි සිම්බල් x ගණනක් අවශ්‍යයි සිතමු කඩදාසි සිම්බල් x ගණනක් අවශ්‍යයි සිතමු right දැන් යටි ලියන පුතේ දිගේ භාගික දෝෂය දිගේ භාගික දෝෂය සමානයි කියලා යන පුතේ ඝනකමේ භාගික දෝෂය ඝනකමේ භාගික දෝෂය දැලියන එන පුතේ දිග කියන පැත්තේ දශමයක සෙන්ටිමීටර් දිග කියලා යන්න ඕනේ දිග කියන පැත්තේ ලියන්න කියලා කිව්වේ දශමයක සෙන්ටිමීටර් බෙදලා 30 සෙන්ටිමීටර් වල right සමාන කරන්න පුතේ දශමයක 0.1 මිලිමීටර් බෙදලා 0.15 මිලිමීටර් ගුණ කිරීම x කියලා 0.15 මිලිමීටර් ගුණ කිරීම x කියලා කොල්ලෝ වම් පැත්තේ සෙන්ටිමීටර් සෙන්ටිමීටර් කැපෙනවා දකුණු පැත්තේ මිලිමීටරට මිලිමීටර් කැපෙනවා හරිද පුතේ දැන් කොහොමද මම සුරු කරේ කොහොමද පුතේ සුරු කළා තියෙන්නේ ලවේ ගුණ කරා 10 වම් පැත්ත මම මේ කියන්නේ හරි හරයත් ගුණ කරා 10 දැන් උඩ එක වෙලා යට 300 වෙනවා සමාන කර අනෙක් පැත්තේ දශ බිඳුවයි 1 තිබ්බ එක 100ෙන් ගුණ කරාම 1 වුණා දශ 1.5ෙන් ගුණ කරාම 15 වුණා දැන් 15x කියලා උත්තරේ තියාන පුතේ 300 බෙදීම 15 කියලා හරි x වල එන උත්තරේ දුවේ 300 බෙදීම 15 කඩදාසි මිඩියේ කඩදාසි 20ක්වත් තියන්න වෙනවා right පිළිතුර තුන කියලා යටින් ලියා ගන්න